සුබ දවසක් සියලු දෙනාටම. අදත් සිම්පල් ලයිෆ් YouTube channel එකට ඔයාලා ඔක්කොලම තම ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ රස බේරෙන පැණි බේරෙන රසම රස පොල් කේක් එකක්. ඇත්තටම මේක ඉස්සර කාලේ අපි බිබික්කන් කියලාත් කියලා තියෙනවා. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. සීනි පොල් සහ පාන් පිටි තියෙනවා නම් මේක අපිට ඉක්මනට හදා ගන්න පුළුවන්. සීනි ග්‍රෑම් 200ක් මම ගන්නවා. අරගෙන ඒ ගත්තු සීනි ග්‍රෑම් 200න් මේස හැඳි 4ක් විතර දාලා කැරමල් කරගන්නවා. අඩු ගින්දරේ තියාගන්න. මේක මෙන්න මේ විදියට කැරමල් වෙනවා. ඊට පස්සේ මේකට හැඳිම භාවිතා කරන්න ඕනේ නෑ. පොඩ්ඩක් කරකවලා අපිට කැරමල් ටික හදාගන්න පුළුවන්. මේක ගොඩක්ම කළු කරගන්න එපා. එතකොට ඔයාලට තීත රසක් වගේ එන්න පුළුවන්. මෙන්න මේ ගානට ආවහම ප්‍රමාණවත්. ඊට පස්සේ මම වතුර කෝප්ප අඬු කෝප්ප 1.5ක් විතර එකතු කරගන්නවා. මම පොඩ්ඩක් දෙසරට තමයි එකතු කරගන්නේ. එකවර එකතු කරගත්තත් ප්‍රශ්නයක් නැහැ. එකතු කරගන්න උණු වතුර තද උණු වතුර වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට සීනි කැට ගැහෙන්න පුළුවන්. උණු වතුර මිලිලීටර් 200ක් විතර කලින්ම ලෑස්ති කරලා තියාගන්න. ඊට පස්සේ අපි ඉතුරු සීනි ටික එකතු කරගන්නවා. එකතු කරගෙන ඒක හොඳට තිය වෙනකන් කවලම් කරගන්නවා. ඒක ගින්දර අඩුවෙන් තමයි අපි කරන්න ඕන. දැන් විනාඩි 5ක් ගෙවිලා තියෙන්නේ. අපේ පැණි ටික හොඳට උණු වෙලා තියෙන්නේ. මෙන්න මේ වගේ නූල කැඩෙන්නේ නැති පදමකට ආවට පස්සේ පැණි ටික උණු වෙලා කියලා අපිට දැනගන්න පුළුවන්. ඊට පස්සේ අපි පැණි වලින් මේස හැඳි 4ක් විතර අපි අයින් කරගන්නවා. අයින් කරගෙන අපි ඒක පසු ප්‍රයෝජනෙට පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ අපි ගාගත්ත පොල් ග්‍රෑම් 200 මේකට එකතු කරගන්නවා. මේක වෙලිච්ච පොල් වලින් ගා ගන්නවා නම් හොඳයි. ඊටමත් චූටියට පොල් ගා ගන්නවා නම් තවත් හොඳයි. පොල් පැණි වෙනකම් පොල් වලට පැණි උරා ගන්නකම් හොඳට කවලම් කරගන්න. ලුණු වලින් තේ හැඳි කාලෙකුත් එකතු කරගන්න. එකතු කරගෙන හොඳට ඒකත් කවලම් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ තෙතමනයක් තියෙද්දි තමයි මේ පැණි පොල් ටික අපි බා ගන්න ඕන. දැන් ලිප ඕෆ් කරලා පැණි පොල් ටික හොඳට නිවෙන්නට අපි තියාගන්න ඕන. මොකද ඉතුරු පිටි අපි එකතු කරන්නේ මේකට මේකේ තියෙන වතුර ගතියෙන් තමයි ඒ මිශ්‍රණය අපි හදාගන්නේ. වංගෙඩිය දාලා කොටාගත්තු කරද මුංගු 2-3ක් මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ වැනිලා වලින් තේ හැන්දකුත් එකතු කරගෙන මිශ්‍රණය නැවතත් හොඳට කවලම් කරගන්නවා. අපි ඊට පස්සේ මේ කේක් එක හදන තැටිය අරගෙන ඒක හොඳට ඔයිල් තවර ගන්නවා. එහෙම නැත්නම් බටර් හරි තවර ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට කපාගත් රවුමක් යටටම දාලා ඒක මතු පිටුනුත් හොඳට ඔයිල් තවර ගන්න. එහෙම නැත්නම් බටර් තවර ගන්න. ඊට පස්සේ වටේට කපාගත් කොලෙත් ඒකටම තියාගෙන ඒකෙත් කලින් සහ පසුව ඔයිල් තවර ගන්න. ඊට පස්සේ අපේ භාජනය රෙඩි. කේක් මිශ්‍රණය හදාගන්න තමයි යන්නේ. පැණි පොල් ටික පොඩ්ඩක් කවලම් කරලා අපි හලාගත්ත පාන් පිටි වලින් 130ක් එකතු කරගන්නවා. ඒකටම බේකින් සෝඩා තේ හැඳි භාගයයි බේකින් පවුඩර් වලින් තේ හැන්දකුයි එකතු කරගන්න. ලුණුත් තේ හැඳි කාලක් විතර එකතු කරගන්න. ඊට පස්සේ පැණි පොල් එක්ක මේ ඔක්කොම හොඳට කවලම් කරගන්න. පැණි පොල් හදාගනිද්දී වතුර අඩු වැඩි වීම ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. වතුර වැඩි නම් පොඩි වෙලාවක් ලිපේ තියලා වතුර ටික හින්දෙන්නට අරිනවා. එහෙම නැත්නම් වතුර මදි වුණා නම් නැවතත් උණු වතුර මේස හැඳි 2-3ක් දාලා හදාගන්න පුළුවන්. මේ මිශ්‍රණයේ වතුර ගතිය ඔයාට මදි වුණා නම් උණු වතුර මේස හැඳි 2-3ක් දාලා වතුර ගතිය වැඩි කරගන්න පුළුවන්. නැත්නම් අර මම පෙන්නපු ප්‍රමාණයට වතුර තියාගත්තාම හොඳටම ප්‍රමාණවත් වෙනවා. ටික වේලාවක් පැණි පොල් සහ පිටි එකතු වෙලා මෙන්න මේ වගේ පැහැයකට එනවා. හරි ලස්සන පැහැයක්. තවත් පොඩ්ඩ වෙලාවක් අපි මික්ස් කර ගන්න ඕන. මේ සුදු පාට පැහැය නැති වෙනකම්ම ඊට පස්සේ ඔබට මේක තවත් රසවත් කරගන්න රට කජු, මුද්‍රස් පලං, එහෙම නැත්නම් රට ඉඳි කුඩාවට කඩාගෙන එකතු කරගන්න පුළුවන්. මම නම් රට ඉඳි ග්‍රෑම් 50ක් විතර තමයි එකතු කරගත්තේ. ඒක මේකත් එක්ක හොඳට කවලම් කරගෙන අපි කලින් ලෑස්ති කරගත්තු කේක් තැටි අරගෙන මේ ටික ඔක්කොම ඒකට දාගන්නවා. දාගෙන ඉවර වෙලා මේක හොඳට සමතලා වෙන විදියට හදාගන්න ඕන. හදාගත්තට පස්සේ මෙන්න මේ වගේ පෙනුමක් තමයි අපට එන්නේ.
මේක තවත් ලස්සන කරගන්න ඔයාට එක එක දේවල් රසවත් දේවල් එකතු කරගන්න පුළුවන්. මම එකතු කරගත්තේ කජු ටිකක්. කජු ටිකක් මේ වගේ ලස්සනට තියලා චුට්ටක් තද කරගත්තාම ලස්සනට එනවා. ඊට පස්සේ මේ වෙද්දි අපි භාජනයක් රත් වෙන්න තියලා තියෙන්නේ. ඒක යට රැකේකුත් දාලා තියෙන්නේ. මේකට වතුර දාලා නෙමෙයි තියෙන්නේ. මේකේ රත් වෙන එයා මගින් තමයි මේක තැම්බෙන්නේ. වතුර දාලා තැම්බෙනවා නම් ඒක ස්ටීම් කරන එකක් තමයි වෙන්නේ. මේ වෙද්දි මදගෙන්දරේ විනාඩි 45ක් විතර කේක් එක තැම්බිලා තියෙන්නේ. අපිට බලන්න පුළුවන් කේක් එක තැම්බිලාද කියලා මේ වගේ ටූත් පික් එකක් පාවිච්චි කරලා. තෙත ගතිය පොඩ්ඩක් දැනෙනවා නම් තැම්බිලා නෑ. මට තව පොඩි වෙලාවක් තියන්න අවශ්‍ය වුණා තම්බ ගන්න. දැන් නම් කේක් එක හොඳට තැම්බිලා තියෙන්නේ. අපි ලිපෙන් බා ගන්නයි යන්නේ. මේ තියෙන්නේ ලිපෙන් බාගත්තු කේක් එක පොඩි වෙලාවක් තියෙන්නට ඇරලා අපි මේ කොලේ ගලවනවා. ඒ වගේම ඔයාට යට කොලෙත් ගලව ගන්න පුළුවන්. මම දෙපැත්තේ කොලේ විතරයි ගැලෙව්වේ. ඊට පස්සේ අපි කලින් අයින් කරපු පැණි ටික තියෙනවා. ඒ පැණි ටික අයින් කරේ මේක උඩින් දාගන්න. ඔයා කාලයක් තියාගන්නව නම් මේ කේක් එක ඔයා ඒ පැණි ටික හොඳටම උණු කරගන්න ඕන. එහෙම නැත්නම් ඔයා කඩේ පැණි වලින් දාන්න ඕන. එහෙම නැත්නම් කේක් එක නරක් වෙන්න බලනවා. ටික දවස් 2ක් 3ක් ගියාම කේක් එක නරක් වෙනවා. පොල් වල ටිකක් පිලුණු ගතියක් එනවා. අපි පැණි ටික හරියට උණු කරන්නේ නැතුව අපි පාවිච්චි කරොත්. මේ තියෙන්නේ අපි හදාගත්තු රසම රස කේක් එක. අපි පැණි ටික දැන් එකතු කරගන්නවා. එකතු කරගෙන ඒක බ්‍රෂ් එකකින් වටේම ආලේප කරගන්නවා. ඊට පස්සේ අපි කේක් එක අපට අවශ්‍ය ප්‍රමාණයට කපා ගන්නවා. මම පොඩි කෑල්ලක් කපලා ඔයාලට පෙන්වන්නයි යන්නේ. මේ බලන්න. මේ කේක් එකේ අර පැණි උරාගත්ත ගතිය අපට පේනව නේද? මේක බොහොම රසවත් කේක් එකක්. මේක ඉස්සර කාලේ ඉඳලා අපේ ලංකාවේ හදපු ඉතාමත් රසවත් ප්‍රණීත කෑමක්. ගොඩක් ආස කරන කෑමක් සියලු දෙනාම. ඔයත් හදලා රස කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න. ඔයා මගේ channel එක බලන්නේ අද නම් ඔයා මගේ වීඩියෝස් වලට කැමති නම් subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරලා all දාගන්න. එවිට මගේ ඔක්කොම වීඩියෝ දාපු සැනින් ඔයාට බලන්න පුළුවන්. සුබ දවසක්. ඊළඟ නම්